එතකොට අද දවසෙත් තියෙනවා ඔයාලට අලුත් තවත් පාඩමක් පොඩි ලොකු පාඩමක් නෙමෙයි පොඩි පාඩමක් ඉගෙන ගන්න. හැබැයි මේක ගොඩක් ඇප්ලයි කරන්න පුළුවන් පාඩමක්. ස්ටෝරේජ් ක්ලාසස්. අපි බලමු එහෙනම් මොනවද අද දවසේ මේ පාඩම තුලින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉස්සරවම අපි කතා කරලා බලමු මොනවද මේ පාඩම තුලින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් කියලා. What is a storage class? එතකොට මේ storage class එකක් කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලා ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ multifile programming. එතකොට මේ multifile programming කියපුවම කොහොමද අපි මේ ෆයිල් කිහිපයක් අතර ගනුදෙනු සිද්ධ කරන්නේ? මේක ගැන කතා කරනවා. ඊට පස්සේ අපිට storage classes ආකාර හතරක් තියෙනවා. auto, static, register සහ extern කියලා. එතකොට මේවා ගැන අද දවස් තුල කතා කරනවා. එතකොට මේ පාඩම තුලින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් දේවල් තමයි storage class කියන මේ lesson එකට අදාළව තියෙන කොටස් ටික. හරි. එහෙනම් අපි ඉස්සරහම බලමු මොකද්ද storage class එකක් කියන්නේ කියලා. Storage class define the scope, visibility and lifetime of variable and or function within C program. දැන් ඔයාලා දන්නවා මේ වෙනකොට ඔයාලා ඉගෙන ගත්තේ variable එකේ ඉඳලා. එතකොට මේ variable එකේ වෙන සිදුවීම සම්පූර්ණ ඔයාලා දන්නවා. ඊට පස්සේ අපි function වලදී කතා කරා scope එක ගැන. අපිට scope වර්ග ගැන කතා කරද්දී global scope එක ඊට පස්සේ local scope එක මේ වගේ දේවල් ඉගෙන ගත්තා ඔයාලා. එතකොට දැන් මේ storage classes වලදී අපි මේකෙදිත් කතා කරන්නේ මෙන්න මේ කියන scope එක ගැන. එහෙම නැත්නම් මේ variable එකක lifetime එක. දැන් lifetime එක කියද්දී ඔයාලා දන්නවා මිනිස්සුන්ට සත්තුන්ට ඕනම ජීවියෙක්ට lifetime එකක් තියෙනවා. ඒ කියන්නේ ඇති වෙලා එයාලා කාලයත් එක්ක නැති වෙලා යන එයාලගේ time period එකක් තියෙනවා. මේ වගේම තමයි variable ගත්තම මේ variable උත් මෙයාලටත් අදාළව lifetime එකක් තියෙනවා. දැන් අපි function එකක් ඇතුලේ variable එකක් හදලා කතා කරොත් එහෙම ඒක ඇතුලේදී ඔයාලා දන්නවා එයාගේ function එකේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනකන් variable එක එයාගේ lifetime එක පවත්වාගෙන යනවා. හැබැයි function එක ඉවර වෙනවත් එක්කම එයාගේ lifetime එක ඉවර වෙනවා. නැවතත් ඒ function එක ක්‍රියාත්මක කරොත් ආයෙත් මුලින් ඉඳලා මෙයාලගේ lifetime එක පටන් ගන්නවා. ඊට පස්සේ ඉවර වෙනවා. ඔන්න ඒ කොටස තමයි storage class එකක වෙන්නේ. ඒතකොට storage class එකක් අපි මොකක්ද කියලා, ඒ කියන්නේ මොනවටද පාවිච්චි කරන්න කියලා බැලුවොත් අපේ scope එකට අදාළ එහෙම නැත්නම් visibility එක, lifetime variable එකක් වැඩ කරන්නේ කොහොමද මේ කියන දේවල් වල අවබෝධයෙන් මේ වෙනකොට ඉන්නේ. එතකොට variable එක හැදුනට පස්සේ කියන්නේ හැදුවට පස්සේ කොහොමද මේ දේවල් ටික ක්‍රියාත්මක කරගන්නේ කියලා ඒ දේවල් වල දන්නවා. එතකොට ස්කෝප් එකේ කරන්නේ මොනවද කියලා දන්නවා. ලෝකල් වෙද්දි මොනවද මෙයාලට වෙන්නේ, ග්ලෝබල් වෙද්දි මොනවද වෙන්නේ, මෙන්න මේ කියන දේවල්. එතකොට ස්ටෝරේජ් ක්ලාස් එකට අදාළව අපි පාවිච්චි කරන අලුත් කොටස් එහෙම නැත්නම් අලුත් කීවර්ඩ් ටිකක් තමයි ඔයාලට දැන් හඳුන්වා දෙන්නේ. auto, register, static, extern කියන මෙන්න මේ කීවර්ඩ් ටික. මේවා predefined keyword. එහෙම නැත්නම් කලින් ඉඳන්ම හදලා තිබ්බුවා. මේ ප්‍රෝග්‍රෑම් එකේ පහසුවට multifile කියන concept එකට අපි යනකොට මෙන්න මේ කියන දේවල් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි බලමු මේ පළවෙනි storage class එක මොකක්ද කියලා. මේකේ නමම තියෙන auto. දැන් auto කියපුවම ඔයාලා දන්නවා auto gears තියෙනවා. ඊට පස්සේ තව auto කියන්නේ සාමාන්‍ය ස්වයංක්‍රීය වගේ සිද්ධ වෙන දෙයක් නේ. ඒ කියන්නේ ඒක පිළිබඳව ඔයාලා දන්නවා. ඒතකොට ලොකුවට පැහැදිලි ගන්න ඕනේ නැහැ. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි normal variable එක හදද්දී අනිවාර්යෙන් හදන්නේ local scope එකක් තුල. ඒ කියන්නේ මොකක් හරි main function එක ඇතුලේ හදුවොත් එහෙම ඒ main function එකට විතරක් valid වෙන විදිහට තමයි අපි හදන්නේ. එතකොට මේක අපිට කතා ගන්න පුළුවන් සරලතම අවස්ථාවක් විදිහට. ඒ කියන්නේ normal variable එකක් හදපු ගමන් මෙයා හැදෙන්නේ auto කියන default storage class එකත් එක්ක. අපි ගොඩක් වෙලාවට data type එක දානවා integer කියලා. ඊට පස්සේ ඊට කලින් අපි දාන්නේ auto කියලා. අපිට දාන්න පුළුවන්. හැබැයි auto කියලා දැම්මොත් ඒත් storage class එක auto කියන එකට තමයි යන්නේ. auto කියලා දැම්මේ නැතත් by default ගන්නෙ auto කියන data අපේ storage class එක. මේ example එක ඔයාලා බලා ගන්න පුළුවන්. මෙතන දාලා තියෙනවා integer mount කියලා. මෙතන printing mistake එකක් වෙලා තියෙනවා. ඊට පස්සේ
auto integer month. දැන් මේ තියෙන්නේ මේ දෙකෙන් ඔයාලට බලන්න පුළුවන්. හරි අපි ගමු මේක variable දෙකක් කියලා amount එකයි month එකයි. මේ තියෙන්නේ normal auto කියන එක දාන්න නැතුව ඊට පස්සේ මේ තියෙන auto කියන keyword එක use කරලා. එතකොට දැන් auto කියන එක දැම්මේ නැතත් දැම්මත් අනිවාර්යයෙන් මෙයා auto කියන storage class එක තමයි වළංගු වෙන්නේ. එහෙම නැත්නම් දැන් මෙතන මොකුත් නැහැ කියලා අපිට කියන්න බෑ මේක ඇතුලේ. එහෙම නැත්නම් මෙයා storage class එකට අදාළ නැහැ. මෙයාගේ මොකුත් දාලා නැහැ. එහෙමයි කියලා කියන්න බෑ. මෙයාට අදාළ වෙන්නේ by default එන එක auto කියන storage class එක. The example above defines two variable within the same storage class. ඒතර මේ variable දෙකක් කියලා කියන ඒතර අවුලක් නැහැ. මේක mount කියන එක සහ month කියන එක variable දෙකක් විදිහට ගන්න පුළුවන්. Auto can only be used within functions, local variables. එතකොට අපි දැන් integer main void හරි මොකක් හරි මෙහෙම දාලා main function එක define කරොත් මෙතන මේ තියෙන්නේ local scope එක තුර. එතකොට මේවා local variable වෙනවා. ඒ වගේම auto කියන keyword එක දාලා හෝ නැතුව අනිවාර්යෙන් මෙයාව අදාළ වෙන storage class එක තමයි auto කියන එක කියන්නේ. මේ auto කියලා කියන්නේ automatic කියන එකම තමයි. මේක short කරලා තමයි auto කියන keyword එක හැදිලා තියෙන්නේ.